මේ ලෝකේ සාර්ථක මිනිස්සුන්ට ශක්තිය එන්නේ නැති කොහෙන්ද? ඒගොල්ලන්ගේ ජයග්‍රහණ වලින් නෑ. මේ ලෝකේ බහුතරයක් මිනිස්සුන්ට ශක්තිය ආවේ ඔවුන් මුහුණ දීපු කරදර වලින්. ඔබ නොදැනුවත්වම කරදර දවස ගානේ ඔබේ මනසේ ශක්තිය වර්ධනය කරනවා. ජීවිතේ අමාරු දවස් පහු කරද්දි ඔබ තීරණය කරනවා නේද මම සැලෙන්නේ නෑ කියලා. ඒක තමයි ඔබේ ශක්තිය. අපි යථාර්ථයට මුහුණ දෙන්න ඕනේ. ඉස්සර තිබුණු විදිහටවත් ඒක තිබුණා නම් හොඳයි කියලා හිතෙන විදිහටවත් නෙවෙයි. ඒ රියැලිටි එක මේ මොහොතේ තියෙන විදිහට. එතකොට ඔබට ලේසි වෙයි. සාර්ථකත්වය කියන්නේ කෙනෙක්ගේ තනතුර නෙවෙයි. ඒ ඉලක්කයට එන්න ඒ කෙනා කොයිතරම්නම් බාධක ප්‍රමාණයකට මුහුණ දුන්නද, ඒ වගේම ඒ බාධක ඒ කෙනා මොන විදිහට ජයග්‍රහණය කරාද කියන එකයි. ජීවිතේ හැම කෙනෙකුටම හැම දෙයක්ම ඕකේ නැහැ. එහෙම දවසක් අපිට බලාපොරොත්තු වෙන්නත් බැහැ. මෙතෙක් ලෝකෙ බිහි වුණු ජනප්‍රියතම ජනාධිපතිවරයා බැරැක් ඔබාමා ඔබට කියනවා, ඔබට පුළුවන් උපරිමයෙන් කැප වෙලා ඔබේ වගකීම් ඉටු කරනවා නම් ඔබට ඉදිරියට යන්න පුළුවන්. ඔබ කොහේ ඉඳන් ආවත්, ඔබේ පෙනුම මොකක් වුණත්, ඔබට කවුරු ආදරය කරත් නොකරත් නැතත්. ඉතින් ළඟදිම දවසක ලොකුවටම දිනන්න. Good luck.